අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනය 2023 ජූනි 28 වෙනිදා බදාදා දවස මේ ස්ක්‍රීන් එකේ පේන්නේ TOMO USDT chart එක. මේ ඇවිල්ලා 5 minute chart එකක්. මේ පේන්නේ වාට මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න පටන් ගන්න කලින් Patreon group එකට දීපු day trade එකක් මේ මොහොතේ profit target එක reach කරලා තිනවා. ඔයා දන්නවා අපි Patreon එකේ trade කරනකොට එක style එකක් පාවිච්චි කරනවා. ඒක තමයි අපි risk කරන මුදල වගේ එකමාරක් reward එකක් බලාපොරොත්තු වෙනවා. ඩොලර් එකක් risk කරොත් ඩොලර් 1.750ක ආදායමක් නැත්නම් profit එකක් බලාපොරොත්තු වෙනවා. ඒ ට්‍රේඩ් එකෙන්. ඉතින් මේ උඩ පෙන්නේ ඒ වගේ මේ රෙඩ් බ්ලොක් එක තමයි අපි රිස්ක් කරන ප්‍රමාණය. ඒ වගේ එකමාරක ප්‍රොෆිට් එකක් රීච් කරලා ටාගට් එක රීච් කරපු අවස්ථාව තමයි මේ පේන්නේ යාට TOMO එකේ. ඉතින් මේ වගේ තමයි අපි Patreon එකේ ට්‍රේඩ් කරන්නේ. ඉන්ට්‍රස්ටඩ් අයට සම්බන්ධ වෙන්න පුළුවන් ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ එකේ පහළ description box එකේ. ඒ හරහා මේ කමියුනිටි එකට සම්බන්ධ පුළුවන්. මේක විශාල රෙස්පොන්ස් එකක් තියෙනවා. ඩේ ට්‍රේඩින් කියන්නේ ඇත්තටම ආර්ට් එකක් වගේම සයන්ස් එකක්. මේක කාලාන්තරයක් ප්‍රැක්ටිස් කරන්න ඕන, කාලාන්තරයක් ඉගෙන ගන්න ඕන මේ ස්කිල් එක ග්‍රෝ කරගන්න. ඉතින් ඒකට වැය වෙන කාලය අඩු කරගන්න සහ වැය වෙන නාස්ති වෙන මුදල අඩු කරගන්න මෙන්ටර් කෙනෙක් මෙන්ටර්ෂිප් එකක් අවශ්‍යයි. ඒ මෙන්ටර්ෂිප් එක තමයි අපි දෙන්න හදන්නේ මේ ගෲප් එක හරහා. මේ වගේ මෙන්ටර්ෂිප්ස් අඩුයි අපේ කමියුනිටි එකේ. ඉතින් ඒ නිසා මේක වැදගත් වගේම මේකට මැසිව් රෙස්පොන්ස් එකක් තියෙනවා. ඔයාලට ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධ වෙලා බලන්න පුළුවනි අපි මොනවද කරන්න කියලා. Binance එකේ Bitcoin daily මේ තියෙන්නේ price එකේ Binance Bitcoin එකේ price breakout එකත් එක්ක price එක pump වුණා previous resistance එකට 31400 ගණන් වලට. එතනින් පස්සේ පොඩි price consolidation එකකට ගිහින් තිනවා. අද දවසේ candle එක red වගේම මේ price consolidation එක තවමත් continue වෙන බව පේනවා. overhead resistance එක strong resistance එකක් වගේම mustache කේ මේ chart එක බලුවොත් ඔයාලට පේනවා Bitcoin මේ පේන්නේ මේ 3 day chart එක. නමුත් Bitcoin accumulation එක වගේම මේ bubble එක blue circle එකකින් පස්සේ breakout එක පැහැදිලිවම සිද්ධ වුණ බවත් මේ ඇතුළේ තියෙන සුදු ඉන්සෙට් එක ඇතුළේ තියෙන විදිහටම Wyckoff මේ Wyckoff accumulation එක පැහැදිලිව ස්ටෙප්ස් ටික Bitcoin price එක follow කරන බව පැහැදිලිව පේන තියෙනවා. ඉතින් මේ න්‍යාය අනුව price එක ඊළඟට bounce විය යුතුයි. මේ higher levels වලින් නැවත breakout එකක් සිද්ධ විය යුතුයි. ඊයේ නිකුත් වෙච්ච consumer confidence index එකේ numbers release වුණා ඊයේ දවසේ. ඒ අනුව පසුගිය මාස 17කින් පස්සේ ආපු highest numbers reach කරපු බව වාර්තා වෙනවා. consumer confidence leaps to 17-month high on waning inflation and fever recession worries. market එකේ තිබ්බ ලොකුම worries එක තමයි inflation එක. ඒක දැන් 4% දක්වා පහළට ආවා. වගේම recession එකක් ගැන කතාවක් තිබ්බා. මේකත් hard landing එකකට වඩා soft landing එකකට ඇමරිකාවේ ආර්ථිකය ජෙරෝම් පවල් Federal Reserve එකට සහ Treasury එකට ගෙනියන්න පුළුවන් වෙන බවට යම් විශ්වාසයක් දැන් පළ වෙමින් යනවා. ඒ නිසාම ජූනි වල 109.7 දක්වා ඉහළ ගිය බව previous number 102.5 වාර්තා වුණා ඊයේ දවසේ මේ නම්බර එක. නමුත් අද දවසේ කෙසේ වෙතත් මේ මොහොත වෙනකොට ෆියුචර්ස් මාකට් එක ඩවුන් මාකට් ඕපන් වෙන හරියටම තව පැයක කාලයක් තියදී ෆියුචර්ස් ඉන්ඩෙක්සස් තුනම ඩවුන්. ඊයේ දවසේ මාකට් එකේ ටියුස්ඩේ තිබ්බ මාකට් රැලි එකෙන් පස්සේ වගේම 10 year treasury bonds වල ඩ්‍රොප් එකක් තියෙන බව පේනවා. Bitcoin price එක regain කරනවත් එක්කම Bitcoin miners ලත් එක වැඩ කරනවා. 1 billion worth of Bitcoin exchanges වලට පසුගිය සති දෙක ඇතුළත යවපු බව තමයි මේකේ වාර්තා. හැබැයි මේක සාමාන්‍යයෙන් Bitcoin miners ලා sell කරනවා නම් bearish news එකක්. මේක ටිකක් වෙනස් විදිහකට සිද්ධ වුන නිසා මේක bearish news එකක් විදිහට ගන්න අවශ්‍ය නැහැ. ඒකට එක හේතුවක් තමයි Bitcoin මේ යවපු ප්‍රමාණය. සාමාන්‍ය Bitcoin price එක උඩට යනකොට miners ලා යම්
බිට්කොයින් ප්‍රමාණයක් විකුණන්න පෙළඹෙනවා. මොකද මේ වගේ මැසිව් ඔපරේෂන් එකක් රන් කරන්න ඕවර්හෙඩ්ස් යනවා. ඒක නැත්තම් වියදම් තියෙනවා. මේ වියදම් පියව ගන්නත් මයිනස්ලා යම් ප්‍රමාණයක් බිට්කොයින් විකුණන එක සාමාන්‍ය සිරිතක්. නමුත් මේ තොගයක් සති දෙකක් ඇතුළත යව බිට්කොයින් වලින් බිට්කොයින් 33860ක්ම යවලා තියෙන්නේ ඩෙරිවටිව්ස් එක්ස්චේන්ජ් වලට. ඒකට හේතුව බිට්කොයින් මයිනිං ෆර්ම්ස් මේ ඩෙරිවටිව් එක්ස්චේන්ජස් වල කරන්න බිස්නස් නැත්නම් ට්‍රේඩිං වලදී කොලැටරල් විදිහට මේ බිට්කොයින් ප්‍රමාණය යවුව බව වාර්තා වෙනවා. පසුව මේ සියල්ල ඕල්මෝස්ට් මේ නම්බර එකම නැවත රිකවර් කරලා ඒගොල්ලන්ගේ ප්‍රොප්‍රයිටරි වොලට්ස් වල ට්‍රාන්ස්ෆර් කර බව සඳහන් වෙනවා. ඒ අතරේ තමයි එතනින් යම් කොටසක් ඒ කියන්නේ බිට්කොයින් 8000ක් විතර තමයි මේගොල්ලෝ රියලි ස්පොට් එක්ස්චේන්ජස් වල විකුණලා දෙන්නේ ඒගොල්ලන්ගේ ඕවර්හෙඩ් කවර් කිරීම සඳහා. ඒකයි මම කිව්වේ මේක එක්ස්ට්‍රීම් බේරිෂ් නිවුස් එකක් නෙවෙයි. මේ මුළු ගානම විකුණලා තියෙන්නේ බිට්කොයින් මයිනර්ස්ලා ඒගොල්ලන්ගේ ඕවර්හෙඩ්ස් කවර් කරන්න නෙවෙයි. මේකේ ඩෙරිවටිව්ස් එක්ස්චේන්ජස් වල ට්‍රේඩිං වලට තමයි වැඩි ප්‍රමාණයක් ගිහිලා තියෙන්නේ. සෙන්ට්‍රලයිස්ඩ් එක්ස්චේන්ජස් වල KYC අපි දන්නවා තියෙනවා. Qcoin මේ KYC අනිවාර්ය කරලා තියෙනවා ජූලි මාසයේ සිට. එතකොට අද 28 ජූලි පටන් ගන්න තව දින දෙකකින් ජූලි. එතකොට එතන ඉඳලා Qcoin exchange එකේ account එකක් කරනවා නම් definitely KYC process එක through customers ලට යා යුතු වෙන බව තමයි මේ වාර්තාවේ Qcoin සඳහන් කරලා තියෙන්නේ. මේකට හේතුව ඇමරිකානු වගේම global anti money laundering regulations එක අනුගතව වැඩ කිරීම සඳහා අවශ්‍ය මේ KYC standards introduce කරන බව තමයි Qcoin සඳහන් කරන්නේ. මේ වගේ regulatory pressure එක ලෝකෙ පුරා තියෙනවා. අතරම ඇමරිකාව විතරක් නෙවෙයි. මේ anti money laundering ප්‍රශ්න නිසාම තමයි මේ KYC අවශ්‍ය වුණේ. ඒ නිසාම දැන් සියලු exchanges step by step මේ KYC introduce කරන බව පේන තියෙනවා. Qcoin ඒකේ තව එක පියවරක්. මම කලිනුත් කියලා තිනවා සාමාන්‍යයෙන් කැනඩාවේ ඇමරිකාවේ මේ lawyers ලගේ fees extremely high. ඒකට තව උදාහරණයක් තමයි Voyager Digital ඔයාදන්න bankrupt වෙච්ච crypto lending firm එක. ඒකේ bankrupt proceedings වලදී වැඩ කරපු law firm එක තමයි Kirkland and Ellis කියන්නේ. මේ Kirkland and Ellis charge කරලා තිනවා Voyager එකෙන් 1.1 million legal fees. මේ අතරේ සාමාන්‍ය වැඩ සඳහා පැයකට ඩොලර් 1313.18ක් charge කරලා තිනවා US dollars පැයකට. ඒ වගේම ඒ Kirkland company එක හිටපු higher officials ලා පැයකට ඩොලර් 2000 charge කරලා තියෙන බවත් ඒ වාර්තාවල සඳහන්. මේ තොරතුර දැන් ආවේ මේ පැයක් ඇතුළත ආපු තොරතුරක්. මේ වාර්තාවේ කියවෙන විදිහට extremely high මේ bankrupt වෙච්ච company එකටත් 1.1 million legal fees මේ වෙනකොට ගෙවන්න සිද්ධ වෙලා තියෙන බව තමයි වාර්තාවෙන්. මේ extremely high legal fees එනිසා මේ පැත්තේ කවුරුත් ලේසියකට කැමති වෙන්නේ මේ උසාවි යන්න. උසාවියෙන් පිටත සෙටල්මන්ට් එකකට තමයි ගොඩක් දෙනා පෙළඹෙන්නේ. මෙවැනි දරා ගන්න බැරි ඉහළ law firms වල charges නිසා. ඊළඟ ක්‍රිප්ටෝ බුල් මාකට් එක චීනය ප්‍රමුඛ කොට තමයි එන්නේ. ඒ කතාව සාමාන්‍යයෙන් දැන් මාකට් එකේ තියෙන කතාවක්. ඒ විතරක් නෙමෙයි ක්‍රිප්ටෝ ස්ටේබල් කොයින් එකක් වන USDC CEO ජෙර්මි ඇලියට් කියනවා මේක definitely China based China lead කරන bull run එකක් තමයි මේවර එන්නේ. ඒ මේවර ක්‍රිප්ටෝ මේ දැන් ඇතිවලා තියෙන volatility එකත් එක්ක $100 billion Bitcoin සහ Ethereum වලට එනවා. ඒ price boom එකත් එක්ක ක්‍රිප්ටෝ bull run එක පටන් ගන්නවා. මේක චීනයටත් වඩා චීනය ප්‍රමුඛ කොටගත් නැත්නම් චීනයේ push එක තියෙන Hong Kong based bull run එකක් තමයි මේ වරෙන් පටන් ගන්න කියන එක. ඉතින් ඒ තත්ත්වය අපිට already පේන්න තියෙනවා. දැන් ඇමරිකාවේ regulatory pressure එක නිසා ක්‍රිප්ටෝ වැටුණා. ඒ ක්‍රිප්ටෝ වැටුණත් හැබැයි ක්‍රිප්ටෝ තාමත් ඒ pressure එක ඉවර නැහැ ඇමරිකාවේ. නමුත් දැන් ක්‍රිප්ටෝ recover වෙනවා. මේ push එක US වලින් එනවට වඩා එන්නේ මේ සල්ලි China සහ Asian region එකෙන් බව තමයි ජෙර්මි ඇලියා මේ වාර්තාවෙත් කියන්නේ. ඔස්ට්‍රේලියාව කියන රට ඇතුලේ සිද්ධ වෙන ස්කෑම්ස් වලින් ගන්න ප්‍රොෆිට්ස් වලින් 40%ක්ම ක්‍රිප්ටෝ වලට කනෙක්ටඩ් කියලා. ඒ වගේම බැංකු වලින් ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් වලට කෙරෙන සමහර පේමන්ට්ස් බ්ලොක් කිරීම හරහා
මේකින් කස්ටමර්ස්ලා බේරා ගැනීමේ හැකියාවක් තියෙන බව සඳහන් කරනවා මේ ඔස්ට්‍රේලියාවේ කොමන්වෙල්ත් බැංකුව කියපු කතාවක් පසුගියදා මේ එක මේ කස්ටමර් ෆන්ඩ්ස් ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් වලට යන යම් කස්ටමර් ෆන්ඩ්ස් අපිට බ්ලොක් කරගන්න පුළුවන් නම් මේ ස්කෑම්ස් වලින් මිනිස්සු අමාරු වැටෙන එකත් බ්ලොක් කරන්න පුළුවන් කියලා මේ 40% වෙච්ච ක්‍රිප්ටෝ ස්කෑම්ස් වලින් 40%ක්ම මේ හරහා ප්‍රොටෙක්ට් කිරීමේ හැකියාව තියෙන බව. ඒ නිසාම ඔල්රෙඩි කොමන්වෙල්ත් බැංකුව නතර කරලා තිනවා සමහර ක්‍රිප්ටෝ පේමන්ට්ස් කස්ටමර් ප්‍රොටෙක්ෂන් එක සඳහා. ඉතින් මේ වගේ වැඩවලට තමයි ක්‍රිප්ටෝ රෙගියුලේෂන්ස් අවශ්‍ය. මේ ස්කෑමර්ස් ලගෙන් රෙගියුලර් අපි ඔයාලා වගේ ට්‍රේඩර්ස් ලව නැත්නම් ඊට වැඩිය හයර් ලෙවල් එකේ ඉන්න ඉන්ස්ටිටියුෂනල් ට්‍රේඩර්ස් ලව මේ ස්කෑම්ස් වලින් බේරා ගැනීමට රෙගියුලේෂන්ස් අත්‍යවශ්‍යයි. පැහැදිලිවම අපිත් එතන ඉන්නවා. එන්න අනිත් වීඩියෝ එක ඉතුරු තොරතුරු බලමු.